තෙන්දි අර සුපිලිවල කියන එක අපි පිළිවෙලට බාන්න තබා ගැනීමේදී අපිට ඒ ප්‍රශ්නේ විසඳන්න පුළුවන්. සාමාන්‍ය මස සමකන්නවත් නෑ මේ මොකක් හරි යම් කිසිම කාණ්ඩගත කිරීමේ ක්‍රමයක්. එහෙම නැත්නම් අපි කියනවනේ දෙයක් පිළිවෙලට තබා ගත්තයින් පස්සේ ඒ දේ ශනිකව අපිට මේ දේ තියෙන්නේ මේ තැනය කියලා හඳුනා ගන්න යම් කිසි ක්‍රමවේදයක් තියෙනවා. ඔව් ඒකත් අපි දැන් මෙතෙන්දි කතා සාකච්ඡා කරන්න තමයි යන්නේ. ඒත් එක්කම අපිට මේ ඔබතුමිය කිව්වාගේ අපිට තියෙන වර්ගීකරණය කරගන්න අපි කටයුතු කරගන්න තියෙන්න පුළුවන්. ඉතින් වර්ගීකරණය ගැන කතා කරොත් අපි කියමු සුප්‍රීම විලසලකට ගියොත් හරියට වර්ගීකරණය පැහැදිලිවම දක්වලා තියෙනවා. මොකද එළවලු තියෙන වෙන තැනක කිරිබිටි වර්ග වෙනම සබන් වෙනම තැනම තියෙනවා. එතකම අපි ගෙදරක් ගත්තොත් එහෙම අපි ගෘහණියක් අපි සෝදලා ගෙනවට පස්සේ ඇඳුම් ටික පොඩි දරුවගේ ඇඳුම් ටික වෙනම තියෙනවා, ලොකු දරුවගේ ඇඳුම් ටික වෙනම, තාත්තගේ ඇඳුම් වෙනවා. ඒක තමයි වර්ගීකරණය. ඉතින් අපි හිතමුකෝ භූමිතෙල් ගෙනාවත් පොල්තෙල් ගෙනාවත් මේ දෙක එකට තියන්නේ නැහැ නේ අපි. ඒක වෙනම තැනක තියෙනවා. ආහාර ද්‍රව්‍ය වෙනම තියෙනවා. මේකත් ඉතා වැදගත් වෙනවා. වර්ගීකරණය කරලා තබා ගැනීමත් වැදගත් වෙනවා. ඉතින් අපි සාකච්ඡා කරේ ඉස්සලා නිතර භාවිතා කරන දේවල් අපි ආත්මායිමින්ම තියාගන්න ඕනේ. කියන්නේ නැගිටලා යන්න නැති වෙන විදිහට ආත්මායිමේ තියාගන්න. ඊට පස්සේ කතා කරන්න යන්නේ අපි සමහර විට භාවිතා කරන දේවල්. මොනවද මේ සමහර විට භාවිතා කරන දේවල් කියලා කියන්නේ? අපි දන්නවා පැහැදිලිවම අපිට යන්නේ මාසෙකට සැරයක්. එහෙම නැත්නම් මාස දෙකකට සැරයක් කියලා අපි දන්නවා. ඒව අපි කරන වැඩේ පොඩ්ඩක් වෙනමම ස්ථානයක ගබඩා කරන්න සකස් කරලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේත් අපි දොරක සකස් කරන ලද සපත්තු රැක මේ සපත්තු ටික පිරිසුදු කරලා තිනවා. අපිට හැමදාම අවශ්‍ය වෙන්නේ ගෙදර ඉන්න සියලුම සමාජිකයන්ගේ සපත්තු වෙනම පිරිසුදු කරලා තිනවා. මේ තියෙන්නේ අපිට සමහර විට යන බාණ්ඩ තමයි වෙනමම අපිට සකස් කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ඒ සමහර විට යන බාණ්ඩ තැම්පත් කරලා තියෙන ආකාරය. රයිට්, මෙතන ගත්තොත් මේ තියෙන්නේ ඉහළ මාලයට යන තරප්පු පෙළ. මේ තරප්පු පෙළියේ ඇතුළත තමයි මේ සමහර විට යන බාණ්ඩ තැම්පත් කරලා තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ මේ තරප්පු වෙලේ දොරක් සකස් කරලා තියෙනවා. මේ දොරේ තමයි මේ සමීපදසෙන් සමහර විට යන බාණ්ඩ සකස් කරලා තියෙන්නේ. ඉතින් අපිට පැහැදිලිවම දන්නවා අපි මේ සමහර විට යන බාණ්ඩයක් නම් අපි ටිකක් ඈතින්, ඒ කියන්නේ හැමදාම මේ බාණ්ඩ යන්නේ නැහැ, ඒක කොහොමද තැම්පත් කරන්නේ කියලා. ඔබේ පොත්පත් වෙන්න පුළුවන්, පොත් රාක්කයක් තියෙනවා, පොත්පත් වෙන්න පුළුවන්, වෙන ඕනම දෙයක් නම් ටිකක් ඈතින්. අපි කියන්නේ ආත්මායිමේ තියාගත යුතු නැහැ. ඒවා ටිකක් ඈතින් අපිට සකස් කරලා පිරිසුදු කරලා තියාගෙන යන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මිරිස් ගල එහෙම නැත්නම් වංගෙඩිය මේ දේවල් පොඩ්ඩක් ඈතින් දැන් පොඩ්ඩක් ගෘහණිය ටිකක් වංගෙඩියෙන් පාවිච්චි කරනවා ටිකක් අඩු වෙන අපිට වෙනම තැනක තියාගෙන යන්නත් පුළුවන්කම තියෙනවා. රයිට්, මේ තියෙන්නේ තව පැරණි ගෙදරක ගත්තොත් එහෙම අපි දර තියන්න වෙනමම මඩුවක් අපි සකස් කරගෙන තියාගෙන ඉන්නවා. ඊට පස්සේ අපිට කතා කරන්න තියෙන මේ කලාතුරකින් යන දේවල් තියෙන. ඒ කියන්නේ අපි පැහැදිලිවම දන්නවා අපිට අපි කොටස් තුනක්කට බෙදාගත්තා. ඒ කියන්නේ මේ භාණ්ඩ සුපිරිවල, ඒ කියන්නේ පිළිවෙලට තබා ගැනීම කොටස් තුනක් වෙන් කර ගන්නවා. මොකද නිතරම යන භාණ්ඩ අපි අත්මායිමේ තියාගන්නවා. ඒත් එක්කම සමහර විට යන භාණ්ඩ නම් ටිකක් ඈතින් අපි තියාගන්නවා. කලාතුරකින් යන භාණ්ඩ අපිට පුළුවනි වෙනමම ස්ථානයක තැම්පත් කරලා තියන්න. අමිල කතා කරා වගේ. එතකොට පුළුවන් අර නගුල එහෙම නැත්තම් V20ක් හදලා තිබ්බයි අපි වෙනම ස්ථානයක සකස් කරලා තිබ්බා. පොරු තියන්න වෙනම තැනක් තිබ්බා. අපිට කලාතුරකින් යන භාණ්ඩ කියලා අපි දන්නවා. ඒත් එක්කම අපි ගෙදරක් ගත්තොත් බලන්න ගෙදර කොච්චර දේවල් තියෙනවද කියලා කලාතුරකින් යන භාණ්ඩ. ඉතින් අපි පැහැදිලිවම දන්නවා අපේ සමහර බෑග්ස් වර්ග අපිට අවශ්‍ය නැහැ. නිතරම අවශ්‍ය වෙන්නේ නැහැ. හැම වෙලෙම යන්නේ නැහැ. එවනම් එහෙම අපිට වෙනම ස්ථානයක අපිට ගබඩා කරගන්න තියාගන්න පුළුවන්කම තියෙනවා. ඔබට අවශ්‍ය වෙන එක එක උත්සව වලට භාවිතා කරන භාණ්ඩ වෙන්න පුළුවන්. එතන බල්බ් වැල් වගේ දේවල්, එහෙම නැත්නම් ක්‍රිස්මස් වලට අවශ්‍ය දේවල් වෙන්න පුළුවන්. දැන් අවුරුද්දක්කට අවශ්‍යතාවයක් තියෙන රබාන, එහෙම නැත්නම් කොකි සජ්ජුවක්, මේ දේවල් අපි දන්නවා පැහැදිලිවම කවදරද උනේ වෙන්නේ කියලා. එහෙමනම් අපිට පුළුවන් ඒවා වෙනම ස්ථානයකට තියාගන්න. අපි පාසලක් ගමු, හෙල්ල යගුලේ කවපෙත්තේ වගේ දේවල් හැමදාම ඕන වෙන්නේ නැහැ. හැබැයි බැට් එකයි බෝලේ නම් හැමදාම ඕන වෙනවා. ඒතර ඒ දේවල් අපිට පුළුවන් ළඟින් තියාගන්න. ඒත් එක්කම අපිට පුළුවන් අර වගේ දේවල් වෙනමම ස්ථානයක තියාගන්න කටයුතු අපිට කරගෙන යන්න පුළුවන්. ඒ කියන්නේ අපි දන්නවා පැහැදිලිවම කලාතුරකින් යන භාණ්ඩ කියලා. එතකොට ඔබට හිතෙයි ඔබේ තියෙනවා ගෙදර සමහර දේවල් අපි කියමු අලුත් උපකරණයක් ගෙනාවා, ගෑස් කුකරයක් වෙන්න පුළුවන්, වෙන මොනවා හරි දෙයක් ගෙනාවා. නමුත් මේකේ අපි පහුගිය දවස්වල කතා කරන්නේ මේ තියාගන්න ඕන දේවල් හිස් පෙට්ටි ටික තියාගන්නේ නැහැ කියලා. නමුත් ඔබට හිතෙයි නෑ, මේකේ තියෙනවා පොඩි වගකීම් සහිත කාලයක් තියෙනවා. ඒ නිසා මේ කාලය ඇතුළත අපිට තියාගන්න අයින් කරගන්න බෑනේ. අයින් කරන්න බෑ මේ පෙට්ටි. එහෙමනම් ඒකටත් අපිට තැනක් ඔන්න තියෙනවා. තැනක් වෙනමම තැනක් හරි ගස්සගෙන තියාගන්නවා. අපි මේකේ තැන්පත් කරලා දාලා තියෙනවා. ඊට පස්සේ මේකත් සීලින් මට්ටමේ නිකන් අඩු වියදමකින් සකස් කරගත්ත දෙයක්. ඒතර ඔබේ හිස් අවකාශයක් කිනුත් අපි ප්‍රයෝජනයක් අරගෙන තියෙනවා. අඩු වියදමකින් පාවිච්චි කරන්න ඔබේ අර අනිකුත් දේවල් අපි එදා අස් කරපු දේවල් වලට ඔබට හිතෙන්න පුළුවන් තව තව දේවල් අපි තියෙනවා තියාගන්න ඕන දේවල්. එහෙමනම් ඔන්න තියෙනවා පොඩි පෙට්ටි දෙකකට දාලා තියෙන දේවල් තැන්පත් කරලා වෙනම ස්ථානයක අපිට තියාගෙන යන්න පුළුවන්. ඇයි අපි දන්නවා අපිට අවශ්‍ය වෙන්නේ කලාතුරකින් කියන එක. මේ තියෙන්නේ අපේ තරප්පු පෙළ. මේ තරප්පු පෙළක
ලාච්චු තමයි සකස් කරලා තියෙන්නේ. ඉතින් මේ ලාච්චු වලත් අපිට බාණ්ඩ තැම්පත් කරලා කලාතුරකින් යන දේවල් තැම්පත් කරගෙන තියාගන්න පුළුවන්. අමිලාව ප්‍රශ්නෙට ආපහු ඇවිල්ලා තියෙනවා. මොකද අපේ ඉස්සර ගොවි මහත්තුරු කරපු වැඩේ මේ ගොවන් කැපුවට පස්සේ ගොවන් ටික ගිනි තිබ්බේ නැහැ. ඒ ටික හරක් කැපුවට පස්සේ හරක් ටික දානවා කුඹරට දාවම හරක්ට කැම තියෙනවා. ඊට පස්සේ වගා කරන්න ආරම්භ කරාට පස්සේ වගා කරන්න ආරම්භ කරාට පස්සේ මේ හරක්ට කැම නැති වෙලා යනවා. ඒ නිසා කරලා තියෙන වෙලේ මේ තන මේ මේ පිදුරු ටික වෙනමම ගෙනල්ලා අඩුක් කරලා තියාගෙන හිටියා. ඒ ටික තමයි විටින් විට මේගොල්ලන්ට කන්න දෙන්නේ. කියන්නේ කලාතුරකින් යන දේවල් කියලා ඒගොල්ලෝ දන්නවා. ඒ ටික ආරක්ෂා කරන්නත් ඒගොල්ලෝ ක්‍රමවේදයක් සකස් කරලා තියෙනවා. මේ තියෙන්නේ අර නගුල වියගහ වගේ තියන්න පිල පොඩ්ඩක් උස්සලා බැඳලා තියෙනවා. උස්සලා බැඳලා තමන්ගේ අවශ්‍ය දේවල් එතන තැම්පත් කරලා තියෙනවා. පොරුව වෙන්න පුළුවන්, උදළු වෙන්න පුළුවන්. මේ දේවල් කලාතුරකින් යන දේවල් වෙනමම ස්ථානයක තැම්පත් කරලා තියෙනවා. එදිනදා ජීවිතය තුළ ඔබ බොහෝ කාර්යබහුල බව අපි දන්නවා. අපි හැම කෙනෙක්ම කාර්යබහුලයි. මේ ජීවිතය එක්ක නිරන්තරයෙන් ගැටෙමින් කටයුතු කරන්න අපිට වෙලා තිබෙනවා. ඔබ හිතන්න පුළුවන් අපිට වෙලාවක් නැහැ, අපිට කාලයක් නැහැ මේ දේවල් කරන්න කියලා. ඔබ දන්නවද ඔබට කාලයක් නැති වෙලා තියෙන්නේ, ඔබට වෙලාවක් නැති වෙලා තියෙන්නේ ඔබ මේ පිළිවෙලකට තබාගෙන නැති හින්දා. ඒ නිසා කාලය නැහැ කියලා කාටවත් චෝදනා කරන්න එපා. මෙවැනි දේවල් අත්හදා බලන්න නැතුව ඉන්න එපා. ඔබ කාලේ කළමනාකරණය කරගත්තොත් නැත්තම් මේ දේවල් නිසි විදිහට භාවිත කර පුරුදුනොත් ඔබට හැකියාව ලැබෙනවා හොඳින් කාලය කළමනා කරගන්න. එහෙම නේද නිමල් සමෝ? ඔව් හරියටම හරි. ඊපස්සේ මේ අපි කොටස් තුන ගැන කතා කරේ. අපිට කාලයම තමයි අපිට වැදගත් වෙන්නේ. මම ඒ පහුගිය වැඩසටහනවලත් අපි කතා කරේ අපිට මොකද්ද වැදගත් වෙන්නේ. මේක අපිට අපිට අවශ්‍ය ප්‍රමාණයට වඩා අපි තුන් ගුණයක් භාවිත කරනවා. ඒක කාලයෙන් වෙන්න පුළුවන්, ශ්‍රමයෙන් වෙන්න පුළුවන්, මුදල් වලින් වෙන්න පුළුවන්, ශක්තියකින් වෙන්න පුළුවන්. එහෙමනම් ඔබ කාලය, ශ්‍රමය, මුදල් එහෙම නැත්නම් ශක්තිය මේ හතරෙන් තුන් ගුණයක් හැම වෙලේම කොයි පැත්තකින් හරි පාවිච්චි කරනවා. මේක අවම කරන්න තමයි අපි ඵලදායිතාවය ගැන කතා කරෙත්. ඒත් ඵලදායිතාවේ මූල ආරම්භය ගැන කතා කරෙත්. අපි ඵලදායිතාවය ගැන කතා කරමු. 5S සංකල්පය ගැන කතා කරෙත්. ඒකයි. ඒත් එක්කම අපි ඊට පස්සේ වැදගත් වෙනවා අපිට කතා කරන්න ඕනේ මේ කලින් තැබූ ද්‍රව්‍ය කලින් ගබඩා කරන මේ කලින් නිකුත් කරන ක්‍රමවේදයක් ගන්න. අපි මේකට කියනවා ෆස්ට් ඉන් ෆස්ට් අවුට් කියලා. කලින් තැබූ ද්‍රව්‍ය කලින් ගත හැකි වෙනසේ ක්‍රමවේදය භාවිත කරන්න අපිට අවශ්‍යතාවයක් තියෙනවා. ඒත් එක්කම ගෙදරක වුණත් ඔබට මතක ඇති බලන්න, ඔබ පොඩ්ඩක් සොයලා බලන්න ඔබේ ගෙදර ගినాපු මුං ඇටයක, කඩලේක, කව්පියක කවදරි දවසක ගුල්ල ගහලා නැද්ද? ඒ කියන්නේ ඔබ ගේන මුං ඇට ටික කව්පියක අපි උඩින් උඩින් තිබ්බොත් මොකද වෙන්නේ? යටේක අපිට කල්ලිකුත් වෙනවා. යටේක අපි බලනකොට ගුල්ල ගහලා තියෙනවා. මේ නිසා අපි ඒකටත් ක්‍රමවේදයක් භාවිත කරනවා. මේ ෆස්ට් ඉන් ෆස්ට් අවුට් ක්‍රමවේදේ අපි භාවිත කරන්න ඕනේ. පසුගිය වකවානුවේදී සියලු දෙනා දකින්න ඇති, නිවසේ හිටපු ඔබ දකින්න ඇති කොච්චර දේවල් කල්ලිකුත් වෙලා විනාශ කරන්න සිද්ධ වුණා අපේ මේ ආහාර ද්‍රව්‍ය ගැන. ඉතින් ආහාර ද්‍රව්‍ය සහ බෙහෙත් ද්‍රව්‍ය ගබඩා කිරීම සම්බන්ධව මේ පළමු ගැනුම, දෙවෙනි ගැනුම, එහෙම නැත්නම් තෙවෙනි ගැනුම විදිහට අපි කලින් ඉක්ු කලින් ආපු බාණ්ඩ කලින් ගබඩා කරනවා. අපි කඩින් ඉක්මනින් දෙන්න ඕන ක්‍රමවේදයකට ගබඩා කරගන්න ක්‍රමවේදයක් අපිට සකස් කරගන්න වෙනවා. විශේෂයෙන්ම මේකදී අපිට වැදගත් වෙන බෙහෙත් ද්‍රව්‍ය සහ ආහාර ද්‍රව්‍යය. ඒත් එක්ක පහසුවෙන් හඳුනාගත හැකි පරිදි සෑම දෙයක්ම ලේබල් යොදලා තියෙන්න පුළුවන්. අපිට හරි ලේසි ලේබල් යෙදීමත්, අපිට ලේබල් යෙදීමනුත් අපිට පුළුවනේ ලේබල් කරලත් අපිට මේ දේවල් පැහැදිලිවම දැක ගන්න පුළුවන්කම තියෙනවා. ඔබේ නිවසේ තියෙන්නේ මොනවාද? සීනි තියෙනවා. එහෙම නැත්නම් කොත්තමල්ලි, සරක්කු, සූදුරු, මහදුරු, මේ සියලු දේවල් අපිට ලේබල් යොදලා තිබීමත් ඔබට හරිම වැදගත් වෙනවා ඔබේ නිවසේ මේ බාණ්ඩ තැම්පත් කිරීමේදී. ආයතනික වෙන්නත් පුළුවන්, ආයතනිකත් අපිට පුළුවන් හැම දෙයක්ම ලේබල් යොදලා තෑගින්න. ඒත් එක්කම ඉවත් කරන දේවල් පැහැදිලිව දැක්වීම සඳහා. ඒ කියන්නේ ඔබට දැන් අපි සෙයිරි කතා කරන්නේ. සෙයිරි කතා කරද්දී ඔබට මතක ඇති අපි ඉවත් කරන දේවල් අයින් කරන්න කියලා. නමුත් ඒකේ අපි අන්තිමට කතා කරා, තුන්වෙනි කොටසේ අටදේ කතා කරා සෙයිරිදී පහසුවෙන් ඉවත් කරන දේවල් වටිනාකමක් නැති දේවල් ඉක්මනින් අයින් කරා. තවස් කොටසක් තියෙනවා, ඒවා වටිනාකමක් තියෙන දේවල්, බෝතල්, පත්‍ර, එහෙම නැත්නම් වෙනත් විකුණන වටිනාකමක් තියෙන දේවල් ඒවා විකුණන්නට කතා කරා. තව දෙයක් කතා කරා, හැබැයි වටිනාකමක් නැහැ ඔබට ඉවත් කරන්න අපහසු දේවල්. ඒ මොනවද? ඔබ ආයතනය ගත්තොත් එහෙම ඔබේ තියෙන වට්ටෝරු බාණ්ඩ. එහෙමනම් වට්ටෝරු බාණ්ඩ ඉවත් කරන ක්‍රමවේදයක් අපි කතා කරා. ඒතර දැන් ඔබ අර දෙක අයින් කරාට මේ ටික අයින් කරගෙන නැහැ. එහෙමනම් ඒකටත් ක්‍රමවේදයක් අපිට භාවිත කරන්න වෙනවා. ඔබට ඔබ හිතනවා නම් මාස 3ක් ඇතුළත යයි මෙන්න මේ දේ කියලා. එහෙමනම් ඔබ මොකද කරන්න ඕනේ? මේ මාස 3ක් ඇතුළත යනවා නම් කොළපාට ටැග්යක් දාලා ඔබ වෙනම මේක ස්ථානයක තැම්පත් කරගන්නවා. ඔබ හිතනවා නම් මාස 6ක් ඇතුළතයි දේවල් තියෙනවා කියලා. එහෙමනම් මාස 6ක් ඇතුළත යන දේවල් වෙනම කහපාට ටැග්යක් දාලා අයින් කරනවා. ඔබ දන්නවා මෙන්න මේක පංචරක වෙන්න පුළුවන්, ස්ට්‍රැප් එක වෙන්න පුළුවන්, මේක හදන්න බෑ.
ප්‍රයෝජනයක් ගන්නත් බෑ. එහෙමනම් අපි රතු පාටක් ගියක් දාලා මේක ඉවත් කරනවා. ඒත් එක්කම ඔබට හිතෙන්න පුළුවන් මේක මම කවදාවත් අයින් කරන්නේ නැහැ. මේක අපි ආයතනයේ තියාගන්න ඕන දෙයක්. අපි උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ඔබේ ගෙදර තියෙනවා මොනවා හරි එකම ඔබේ ආයතනයේ තියෙනවා මොනවා හරි එක විදිහේ මැෂින් දෙකක් තියෙනවා. මේ මැෂින් දෙකේ අපිට අයින් කරගන්න බැරි කොටසක් තියෙනවා. නමුත් මේ මැෂින් එක ඉවත් කරලා බෑ. අපිට ඉවත් කරොත් අපිට මේකේ කෑලි ගන්නවල මේකට දාන්න බැරි වුණා. එහෙමනම් ඔබ අලු පාටක් ගියක් දාලා ඒක තියාගෙන ඉන්නවා. අපි මේක තවත් පැහැදිලි කරොත් ඔබේ ආයතනයේ තියෙන පරිගණක යන්ත්‍රය එක පාට කැඩෙනවා. අපිට ඔබට ටග් ගාලා වෙන්දේස කරලා දාලා අයින් කරන්න බෑ. එහෙමනම් මේකේ තියෙන මවුස් එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කීබෝඩ් එක වෙන්න පුළුවන්. අපිට ප්‍රයෝජන ගන්න පුළුවන් වෙන්න ඉඩ තියෙනවා. එහෙමනම් අපි කරන වැඩේ පොල පාටක් ගියක් දාලා මේක පැත්තකින් තියා ගන්නවා. කොළ පාටක් ගියක් දාලා තියෙනවා මාස 3ක් තියාගෙන ඉන්නවා. ඒත් අපිට මේක ගියේ නැහැ. එහෙමනම් අපි කරන වැඩේ මාස 3න් පස්සේ කහ පාටක් ගියක් දානවා. මාස 6ක් ඇතුළත යයි කියලා හිතාගෙන ඉන්නවා. ඒත් අපිට ගියේ නැහැ. එහෙමනම් අපි රතු පාටක් ගියක් දාලා අවුරුද්දක් ඇතුළත මාස 3ක් තියාගෙන ඉවත් කරන්න ක්‍රමවේදයක් අපි භාවිත කරන්න ඕනේ. මේ තින්න ඒකට අපිට පුළුවන්කම තියෙනවා. එහෙමනම් කොළ කහ රතු වලට අපිට දිනයක් දානවා. මෙන්න මේ දිනේ තමයි මෙන්න මේක අයින් කරන්නේ කියලා අපිට සටහන් කරගනිමේ හැකියාව තියෙනවා. මෙතන ඒත් එක්කම අපිට මේ දේවල් කොච්චර තිබ්බත් තැම්පත් කරත් වැඩ නැහැ. අපිට ඒ තැනට ළඟා වෙන්න බෑ. කිට්ටු වෙන්න බෑ. යන්න බැරි නම් වැඩක් නැහැ. එහෙමනම් අපිට ළඟාවේ ලක්ෂණිකව ගිහිල්ලා ගන්න පුළුවන්කම වෙනමම ස්ථානයක ගබඩා කරත් අපි ළඟා වෙලා ගිහිල්ලා ගන්න පුළුවන් ක්‍රමවේදයක් අපි සකස් කර ගන්නත් වෙනවා. එහෙමනම් අපිට ගිහිල්ලා අපිට අරගන්නත් පුළුවන්කම තියෙනවා. මේ චාරපුලෙන් තියෙනෙත් ඒක. ඒත් එක්කම සෑම දෙයක් සඳහාම නියමිත ස්ථානයක් තියෙන්න ඕනේ. ස්ථානයක් නැති ගෙදරක ගත්තොත් කිසිම භාණ්ඩයක් තැන්පත් වෙලා තියෙන විදිහක් නැහැ. ඔබේ නිවසේ තියෙන සියලුම භාණ්ඩ සඳහා ස්ථානයක් තියලා තියෙන්නම ඕනේ. හරි, මේ තියෙන්නේ හැම දෙයක්ම. එතකොට මෙතෙන්දි මේ ස්ථානයක් තිබීමෙන් වෙන්නේ ආයතනයක් ගත්තත් ගෙදරක් ගත්තත් සියලු දෙනා අතර ස්වයං විනයක් ඇති වෙනවා. ඇයි? අපි දන්නවා ඉදල තියන්න ඕනේ කොහෙද. ඉදල වෙන තැනක් නැහැ තියන්නේ. ඉදල වෙන තැනක් නැති නිසා අපිට ස්වයං විනයක් ඇති වෙනවා කියලා කිව්ව එක ගෙනලා ටක් ගාලා ඉදල ඉතනම තියන්න ඕනේ. කොස්ස ගත්තත් එහෙමයි. ඒකට ස්ථානයක් තියෙනවා. ඉතින් මෙතෙන්දි ඔබට තියෙන වැදගත්කම තමයි ඔබ අවම වශයෙන් අද දවසේ ඔබේ කොස්ස ගෙනල්ලා බිම් මට්ටමේ ඉඳලා අඟල් 4ක් උඩින් කොස්ස ගෙනල්ලා ඔබට තැම්පත් කරගන්න පුළුවන්කම තියෙනවා නම් එල්ලලා ඇණියක් ගහලා එල්ලන්න පුළුවන් නම් ඔබ මාස දැන්ට මාස 4යි නම් කොස්සක් පාවිච්චි කරන්නේ ඔබට පුළුවන් තව මාස 4ක් වැඩිපුර භාවිත කරන්න. මොකද කොස්ස එහෙම නැත්නම් ඉඳලා අපි ගෙනල්ලා කෙලින්ම හේත කරාට පස්සේ කොස්ස දෙපැත්තට නැමෙනවා. ඊට පස්සේ කොස්සේ කෙඳි ටික නැමුණාට පස්සේ අපිට අතු ගන්න බෑ මාස 3ක්. ඊට පස්සේ මාස 3කින් අපි කොස්ස අයින් කරන්න වෙනවා. එහෙම නැත්නම් ඔබට පුළුවනි අර ඇණියක් ගහලා එල්ලලා තිබ්බනම් තවත් අපිට පුළුවන් තව මාස 3ක් භාවිත කිරීමේ හැකියාව තියෙනවා. සාමාන්‍ය නිමා සමරකෝන් මහත්මය, අපි පසුගිය සතියේත් අස් කිරීමේ ක්‍රමවේදය කතා බහ කළායින් අනතුරුව අපි කතා කළා සාමාන්‍යයෙන් මේ දේ සඳහා කොහොමද කෙනෙක් තමන්ව ඔබතුමා සඳහන් කරත් වගේ ස්වයං විනයක් ඇති කරගන්නේ කියලා. දෙයක් අස් කිරීමට වඩා මම හිතන්නේ දෙයක් පිළිවෙලට තබා ගැනීමේදී ඔබ කිව්වත් වගේ ස්වයං විනය කියන කාරණාව එහෙම නැත්නම් තමන්ගේ මනස තුලත් ඒ පිළිවෙල සකස් කර ගැනීම ඉතාම වැදගත්. ජීවිතය තුලත් ඔබ කරන කවර කටයුත්තකදී වුණත් මේ පිළිවෙල කියන එක ඔබේ ජීවිතයේ ප්‍රමුඛතා අනුපිළිවෙලට සකස් කරගෙන අර මෙතුමා සඳහන් කරත් වගේ ඉක්මනින් කළ යුතු දේ ඉක්මනින් කරන්නත් සකස් කරගන්නට ඕනේ ඔබේ මනසත්. අපි ඒ ගැන කතා කරගෙන සාකච්ඡාව අවසන් කරමු. ඔව්, ඇත්තටම කිව්වොත් අපි මේක අපි එදා පහුගිය දවස්වල කතා කරා. අපි අස් කිරීම මනසින් අයින් කරන්න කියලා. වෛරය, ක්‍රෝධය, කුඩුකේඩුකම්, තව කෙනෙකුට ගේමක් දෙන්න ඕනේ, නාස්තිය, කේලම් කීම, මේ ආයතනය පිරිහෙන්න කටයුතු කිරීම, අපි අනවශ්‍ය දේවල් සියල්ල මනසින් අයින් කරා. මනසින් අයින් කරා නම් අපිට දැන් හරි පිරිසුදුයි මනස. එහෙමනම් අපි දැන් කරන්න තියෙන්නේ මොකද්ද? මේ මනසට අවශ්‍ය දේවල් මොනවද? අපේ අවශ්‍ය දේවල් මොනවද? අපි විවාහ වෙනවද? එහෙම නැත්නම් වාහනයක් ගන්නවද? ඉඩමක් ගන්නවද? ගියක් හදනවද? මෙන්න මේ දේවල් ටික පිළිවෙලකට තබා ගන්නවා මනසින්. ඔබේ තියෙන මනසේ අනවශ්‍ය දේවල් ටික අයින් කරා. අවශ්‍ය දේවල් ටික පිළිවෙලකට තබා ගැනීම තමයි අපි ඊට පස්සේ කරන්න ඕනේ. අපි ප්‍රමුඛතාවය දෙන්න ඕනේ. අපි පළවෙනියට කරන්න ඕනේ මොකද්ද කියලා? එතකොට අවශ්‍ය දේවල් ඔබට තියෙන සමහරලාට පිළිවෙලට කරුණු හතරක් හෝ පහක් වෙන්න පුළුවන්. මේ කරුණු හතර පහ පිළිවෙලට තබා ගැනීම මනසින් තමයි ආරම්භ කරන්න ඕනේ. ජීවිතේට පිළිවෙල කියන දේ කොයිතරම් වැදගත්ද, කොයිතරම් කතා කළත් වැඩක් නැහැ. ඔබ පිළිවෙල ගැන හොඳ ස්ථාවර මතකයකින් පිළිවෙලක් ඇතුව ජීවත් වෙන්න ඕන කියලා ටිකක් හිතන්න. එහෙම වුණොත් ඔබට පුළුවන් ඔබේ මුළු ජීවිතේම පිළිවෙලට ඉතාම හොඳින් ගත කරන්න. අපි බෙහෙම ස්තුතිවන්ත වෙනවා ජාතික ඵලදායිතා ලේකම් කාර්යාලයේ සම්පත්දායක, ඒ වගේම ලංකා විදුලි බල මණ්ඩලයේ ලිදුල පාරිභෝගික සේවා මධ්‍යස්ථානයේ විදුලි අධිකාරී ආචාර්ය නිමල් සමරකෝන් මහත්මයාට අද දවසේදීත් අපිට මේ ඵලදායිතාවය පිළිබඳ, මේ සංකල්පය ප්‍රායෝගිකව ජීවිතයට එකතු කරගන්නේ කොහොමද කියන කාරණය පිළිබඳව කතා බහ කරන්න පැමිණීම වෙනුවෙන් සූර්ය විමනේ අපේ සූදානම් සොඳුරු ගීතමය සටහනක් ඔබට ලං කරන්නට.
මට හීනයක් වෙලා.